අහස උසට ඉදිවෙච්ච දැවැන්ත නිර්මාණ කොළඹ මිනිසුන්ගේ බලාපොරොත්තු තමයි පෙන්වන්නේ. එච්චරට ඒ මිනිස්සුන්ගේ ජීවිතවල බලාපොරොත්තු උසයි. කොළඹට ජීවිතේ දිනන්න කියලා හිතාගෙන ආපු කීයක් නම් මිනිස්සු ජීවිත සටනින් පැරදුනාද? ඒත් අමතක කරන්න එපා. ජීවිතේ ජය ගන්න කොළඹට ආපු කොච්චර මිනිස්සු ජීවිතේ ඇත්තටම ජය ගත්තද? ලංකාව පුරාම විසිරලා ඉන්න අති දක්ෂයන්ව ඒගොල්ලන්ගේ යොවුන් වියේදිම තමන් ළඟට ගන්න කොළඹට හැකි වුණා. ලෝකය ලංකාවට ගෙනාවෙත් කොළඹ කිව්වොත් තමයි වැඩියෙන්ම නිවැරදි. එවන් වූ කොළඹ හැමදාම තරුණව පවතින්නේ කොහොමද කියලා ඔයත් කල්පනා කරනවා ඇති. මීට අවුරුදු ගානක ඉඳන් ලංකාවේ හැම දිස්ත්‍රික්කයකම දරුවෝ උසස් පෙළ ජීව විද්‍යාව හදාරන්න කොළඹ අපේ පන්ති වලට ආවා. ඇවිල්ලා කොළඹ නැවතුණා. ඉගෙන ගත්තා. ජීවිතේ දිනුවා. ඉතින් ආයෙත් අපි ආරාධනා කරනවා ලංකාවෙම දරුවන්ට එන්න, කොළඹට එන්න, සේලින් පෙන්නෙන්න, ජීවිතේ දිනන්න. මුළු කොළඹම තනි අතකට බයොලොජි දක්ෂයින් අති දක්ෂයින් කරන ෆුල් පේපර් ක්ලාස්. 2027 නව පන්ති ආරම්භය. 2027 නව පන්ති සඳහා පහසුවෙන් ලියාපදිංචි වීමට 2027 බයෝ යනුවෙන් සඳහන් කර 074 22 70 901ට හෝ 070 672 4008 යන අංක දෙකෙන් එකකට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. නැතිනම් කෝල් කරන්න. 2025 බයොලොජි ෆුල් පේපර් ක්ලාස් ආරම්භයි. 2025 හෝ 26 අලුතින් සම්බන්ධ වන දරුවන්ටද තමන් විභාගයට මුහුණ දෙන අවුරුද්ද සමග බයෝ ලෙස සඳහන් කර ඉහත WhatsApp අංකයට පණිවිඩයක් යොමු කිරීමෙන් පන්තියට සම්බන්ධ විය හැක. විෂය ඇත්තටම උගන්වන පන්තිය බයොලොජි ධනංජය ආරියදාස..